Hello guys, SLPොඩි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලා thumbnail එකේ දකින්නේ නැද්ද කොහොමද 2023 අප්ඩේට් එකෙන් පස්සේ PayPal එකට සල්ලි ගන්න හැක් වෙන PayPal account එකක් හදාගන්න කියලා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔයාලා පළවෙනිම ඔයාලගේ web browser එක open කරගන්න. open කරගත්තට පස්සේ මම පහළේ description එකේ comment section එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලට මේ link එකෙන් තමයි log වෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ link එක බුවට ඔයාලට link එකේ බුවට පස්සේ ඔයාලා මේ වගේ website එකට තමයි load වෙන්නේ. ඔයාලා මෙතනින් පළවෙනිට මේ login කියන එක එකපාරට touch කරන්න. load වෙයි. ඔයාලට account මොනවත් නැති නිසා මෙතනින් sign up දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් තෝරගන්න ඕන first account. ඊට මෙතනින් next දෙන්න. හරි. ඔයාලා මෙතනින් මේ individual seller කියන එක දෙන්න. ඊට මෙතනින් next දෙන්න. හරි. ඔහොම load වෙයි. ඔයාලා මෙතෙන්ට දෙන්න ඔයාලගේ mobile number එකක්. බිඳුව නැතුව දෙන්න. හරි ඔහොම number එක අහගෙන ඉවරලා මෙතන මේ next button එක දෙන්න. sorry මගේ අතින් පොඩි අංකයක් වැරදි. හරි. දැන් ඔතන මේ next button එක දෙන්න. හරි ඊට පස්සේ ඔහොම load වෙයි. ඔයාලා මෙතෙන් ටික් එක දාන්න. හරි දැන් ඔයාලට මේ number එකට code එකක් එයි. ඊට පස්සේ code එක මෙතෙන් type කර auto මෙයයි. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට email එක දෙන්න. මං email password දෙන්නම්. හරි ඔයාලා මෙතෙන්ට password එකක් දෙන්න. මම password එක දී ගන්න. මෙතෙන්ට ඔයාලා දෙන්න ඕනේ strong password එකක් දී ගන්න. ඒ කියන්නේ capital letters, simple letters, අංක ඒ ඔක්කොම ඇතුළත් කරලා මෙතෙන්ට password එක දී ගන්න. මම එනම් මෙතනින් මේ next button එක දෙන්නම්. හරි ඔයාලා මෙතන මේ ටික පුරවන්න තියෙන්නේ. මේ ටික එනම් ඔයාලා පුරව ගන්න. මම මේ ටික පුරව ගන්නම්. මෙතෙන්ට තියෙන මේ first name එක ඊට පස්සේ මෙතෙන්ට නෑ මේ last name එක දෙන්න. ඔයාගේ birthday එක දෙන්න. හරි ඊට පස්සේ ඔයාලා උතෙන් birthday එක දුන්නාට පස්සේ මෙතන මේ next button එක දෙන්න. හරි ඔයාලට මෙතන address එක add කරන්න හැකි. මේකේ ෆිලිපීන් කියලා search කරන්න. නෑ මෙතෙන්ට නෙමෙයි ෆිලිපීන් දෙන්න තියෙන්නේ. ඒක ඉස්සරහ තැනට මට පොඩ්ඩක් වැරදුනා. ඔයාලා මෙතෙන්ට ඔයාලගේ city එක දෙන්න. හරි උතනින් ඒක next දුන්නාට පස්සේ මෙතන ඇති. උතෙන්ට ඔයාලගේ ඊළඟ එක දෙන්න. එතන ඔයාලගේ දෙවෙනි address එක දෙන්න. ඉතින් මේ tick එක දාලා මෙතනින් මේ agree and create account දෙන්න. හරි ඔයාලට මෙතන මේ card එක link කරන්න. card එක link කරන්න තියෙන්නේ ඔයාලට link කරන්න පුළුවන් card එක මම මේ වීඩියෝ එකේ දාන්නම්. ඔයාලා බලන්න එතනින් people bank නම් link කරන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. අනිත් ටික පුළුවන්. people bank check කරලා නැහැ. ඔයාලා මම දැන් මෙතන මේ card එක add කරගන්න නැති නිසා මෙතන skip දෙන්නම්. ඔයාලට මෙතන card එක scan කරලා උනත් මේකට link කරන්න පුළුවන්. මෙතන මම මෙතන skip දෙන්න. හරි skip දුන්නාට පස්සේ මෙතනින් තියෙන්නේ. මෙතනින් මම continue කියන එක දෙන්න.
හරි. දැන් ඔයාලට ඔහොම තමයි page එක මේ වෙන්නේ. මම මේ account එකේ නෑ මම දැන් හදාපු account එකෙන් එන්න. දැන් account එකෙන් ආවේ. දැන් ඔයාලට මේ account එකෙත් පොඩි වැඩ ටිකක් තියෙනවා කරගන්න. ඔයාලා මේ මෙතන personal information යන්න. ඔයාලා මේ මෙතන බලන්න ඔක්කොම හරියට තීගෙනද කියලා. ඊට පස්සේ මේ ඔක්කොටම මේවට ගිහින් බලන්න. මේ login and security කියන එකට යන්න. දැන් මේ ටික එක off වෙලා නම් මේ ටික එක off වෙලා නම් මේක on කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක ටච් කරන්න. මේක ටච් කරලා පස්සේ ඔහොම load වෙයි. පොඩි වෙලාවක් load වෙලා ඔයාලා මෙතනින් යටට යන්න. ඔයාලා මෙහෙම off වෙලා තියෙනම් මේ on කරගන්න. on කරලා ඉවරලා මෙතන මේ save button එක තියන්න. මේකත් on කරගන්න. just මේක save දෙන්න. හරි. ඒ ටික ඔයාලගේ save වුණා. ඔයාලා මේ account කියන එක උඩ එකපාරට touch කරන්න. ඔයාලට card එක link කරගන්න ඕන මේ පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න එක step 4න් 3ක්ම අපි confirm කරලා තියෙන්නේ. ඔයාලට තියෙන මේ card එක link කරගන්න එක විතරයි. දැන් මම මේ card එක link කරන්නේ නැහැ. ඔයාලට මේ මෙතෙන්ට ගිහින් ඔයාලගේ කරලා ගැහුවා card එක ගැහුවා. card එක ගහලා ඒක link කරන්න තියෙන්නේ. දැන් එහෙනම් ඔයාලගේ account එක හරි. දැන් තියෙන්නේ මේ ඔයාලගේ account එක. ඔයාලට දැන් අර මං වගේ මොටෝම එකපාරේ යන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයාලා මේ app එක download කරලා තියෙන්න ඕන. නැත්නම් මේ මොටෝම log වෙන්නේ නැහැ. ඔයාලා Play Store වල ගිහින් search කරලා පස්සේ විපෙල් කියලා මේ තියෙන්නේ. මේක install නම් ඔහොම update වෙන්න ඕන නම් ඔයාලා මේක update දී ගන්න. දැන් මම update දෙන්න යන්නේ නැහැ. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click all දාගන්න. ඊට පස්සේ මම දාන වීඩියෝ එක ළඟට ගෙන්න ගන්න පුළුවන්. මම අර මේ මෙතෙන්ට ලොගුන මේ එකේ මේ දාලා තියන්න link එක පල්ලෙහෙන් description එකේ දාලා තියන්නම්. ඔයාලා මේ මෙතන කොල්මේ එතන පිලිපීන් දාගෙන යන්න. මේක ලංකාවට සපෝට් නැහැ. මේ මෙතනින් ශ්‍රී ලංකාවේ ඇර වෙන ඕන එකක් දාගෙන යන්න. ඔයාලා මේ මෙතනින් එකක් සිලෙක්ට් කරගන්න. කම්පියුටර් එකකින් කරනවා නම් ඔහොම නෙවෙයි පොඩ්ඩක් වෙනස් වෙයි. මේ මම ෆෝන් එකෙන් කරලා තියෙන්නේ. ඔයාලට කාඩ් එක ලින්ක් කරන්න හැටි වීඩියෝ එකක් ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා තියන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.